ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම අද මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ රිෂාන් කයි YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගෙනන තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක මේ දවස්වල WhatsApp status එකේ ගොඩාක්ම trending යන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක කොහොමද අපි අදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන රතු පාට subscribe button එක පාරක් touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සෙනෙන් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Capcut application එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න. එහෙම open කරගෙන ඔයා මෙතන search bar එකේ ඔයා මෙන්න මේ විදිහට search කරගන්න Capcut කියලා. හරි එහෙම search කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ application එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ application එක තමයි ඔයා download කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා දෙවෙනි යටම link එකක්. අන්න ඒ link එක touch කරලා මෙන්න මේ cartoon photo එක ඔයා download කරගන්න. හරි ඔයා cartoon photo එක download කරගත්තාන් පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ photo එක මේ විදිහට phone එකෙන්ම ඔයාගේ phone එකෙන්ම edit කරගන්න. හරි එහෙනම් මෙන්න මේ pencil icon එක මේ විදිහට එකපාරක් මම touch කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේ text කියන එක touch කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ අවුරුද්ද මේ විදිහට type කරගන්න එක. හරි මම එනම් මේ විදිහට අවුරුද්ද type කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේක මේ විදිහට කොඩිය ගාවට මෙන්න මේ විදිහට ගානට select කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙයාගේ අවුරුද්දත් මෙන්න මේ විදිහට type කරගන්න එක. හරි ඒකත් මම මේ විදිහට මේ කොඩිය ගාවට මෙන්න මේ විදිහට ගානට select කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක මේ විදිහට save කරගන්න එක. හරි ඔයා මේ ෆොටෝ එක මේ විදිහට save කරගත්තාන් පස්සේ ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා Capcut application එක මේ විදිහට open කරගන්න. හරි Capcut application එක මේ විදිහට open කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක touch කරගන්න. හරි ඒක touch කරගත්තාන් පස්සේ ඔයාගේ gallery එකේ තියෙන photo සහ video මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා අදාගත්ත photo එක මෙන්න මේ විදිහට select කරලා මේ add කියන එක touch කරගන්න. හරි ඔයා අදාගත්ත ෆොටෝ එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගත්තා. ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේ. ඔයා මෙතන ෆෝමැට් කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා මේ 9:16 කියන එක සිලෙක්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ප්ලස් අයිකන් එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා පළවෙනියට ඇඩ් කරගත්ත ෆොටෝ එක ආයෙමත් මේ විදිහට සිලෙක්ට් කරලා පිරිමි ළමයි 3 දෙනෙක්ගේ ෆොටෝ 3ක් මේ විදිහට සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මේ ෆොටෝ අතර මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ අතර මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ ඇඩ් කියන එක ටච් කරගන්නවා. හරි මම මේ මුලින්ම එන්න ඕනේ ෆොටෝ ටික මේ විදිහට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ආයෙමත් මේ ප්ලස් අයිකන් එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා පළවෙනියට සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක ආයෙමත් සිලෙක්ට් කරලා ගර්ල්ස්ලා 3 දෙනෙක්ගේ ෆොටෝ 3ක් සිලෙක්ට් කරගන්න එක. හරි එහෙනම් මම මේ ෆොටෝ අතර මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මේ විදිහට ෆොටෝ ටික සිලෙක්ට් කරලා මේ ඇඩ් කියන එක ටච් කරගන්නවා. හරි මම මේ ෆොටෝ ටිකත් මේ විදිහට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක ඩිලීට් කරගන්න.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරලා මේ කළු පාට ෆ්‍රේම් එකේ ගානට මේ ෆොටෝ එක මේ විදිහට හදාගන්න. හරි මේ හැම ෆොටෝ එකක්ම මේ කළු පාට ෆ්‍රේම් එකේ ගානට හදාගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා දෙවෙනියට සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ පිරිමි ළමයාගේ ෆොටෝ එක විතරක් මේ විදිහට zoom කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ ටික මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ මෙන්න මේ ෆොටෝ එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ගර්ල් ගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට zoom කරගන්න. හරි අපි ගර්ල් ගේ ෆොටෝ එකත් මේ විදිහට zoom කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔඩියෝ කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා මේ සෝන් කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ මේ ෆයිල් අයිකන් එක ටච් කරලා මේ from device කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම මියුසික් එකක්ම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මියුසික් ට්‍රැක් එක. අන්නේ මියුසික් ට්‍රැක් එක ඩවුන්ලෝඩ් කරලා මෙතනට ඇඩ් කරගන්න. හරි මම එනම් මේ මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගන්නවා. හරි මම මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක අදාගන්න එක. හරි එහෙනම් ඔයාලට පුළුවන් මම ඩිස්ප්ලේ එකේ දාලා තියෙන විදිහට බලාගෙන මේ හැම ෆොටෝ එකම ටයිම් ඩියුරේෂන් එක ඒ විදිහට හදාගන්න. හරි එහෙනම් මම මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක මේ විදිහට හදාගන්නවා.
හරි. මම මේ හැම ෆොටෝ එකෙම ඩියුරේෂන් එක මේ විදිහට හදාගත්තා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙමත් මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ඇනිමේෂන් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ කොම්බෝ කියන එක ටච් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇනිමේෂන් ටික. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ තුන්වෙනියට තියෙන ඇනිමේෂන් එක තමයි ඔයා මේ හැම ෆොටෝ එකටම සිලෙක්ට් කරගන්න ඕනේ. හරි. එහෙනම් මම මේ තුන්වෙනියට තියෙන ඇනිමේෂන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ හරි ලකුණ ටච් කරගන්න. හරි. මම මේ හැම ෆොටෝ එකකටම මේ ඇනිමේෂන් එක සිලෙක්ට් කරගත්තා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ සුදු පාට අයිකන් එක උඩ මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ කැමරා කියන එක ටච් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉෆෙක්ට් දෙකක්. ඉතින් මේ ඉෆෙක්ට් දෙක තමයි ඔය සුදු පාට අයිකන් එක ටච් කරලා හැම ෆොටෝ එකටම සිලෙක්ට් කරගන්න ඕනේ. හරි. එහෙනම් මම මේ ඉෆෙක්ට් දෙක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි. මම මේ විදිහට මේ හැම ෆොටෝ එකකටම මේ ඉෆෙක්ට් දෙක සිලෙක්ට් කරගත්තා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක සේව් කරගන්න කියලා. හරි. එහෙනම් මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ කපල් වීඩියෝ එකක් මේ විදිහට ලස්සනට හදාගන්න. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? ඉතින් ඔයාටත් මේක වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. හරි. එහෙනම් අපි නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.